මට ඔබ ළඟම රැඳෙන්න. අම්මේ මා ළඟ එන්න. ආසයි ඔබේ සෙවණට වී ඉන්න. උන්වහන්සේ එතැනින් ආ කල්හි විනයධරයෝද පරිසිවරුද උන්වහන්සේ කට වචනයෙන් අල්ලා ගනු වස් මාන බලමින්. මා දයාබර සහෝදර සහෝදරියනි, මම මේ දයාබර කියලා ඔබ ආමන්ත්‍රණය කළේ ඔබව කට වචනයෙන් අල්ලගන්න මිනිස්සු මාන බලනවා. මේ කට වචනයෙන් කියන්නේ වචනයක් වැරදෙනකම් බලන් ඉන්න. සමහර වෙලාවට ඔබේ වටපිටාව හදනවා ඔබට වැරදෙන්න. අද කාලේ මිනිස්සු එහෙමයි. ඔබ කොච්චර හොඳ කළත්, ඔබ කොච්චර යහපත කළත්, ඔබ කොච්චර දෙවියන් වහන්සේගේ වචනය ප්‍රකාශ කළත් සමහර වෙලාවට ඔබට ලැබෙන තෑගි හිත රිදෙන තෑගි වෙන්න පුළුවන්. හිතට සුව සහනයක් ගෙනන තෑගි හම් වෙන එකක් නෑ. ඒ නිසා මිනිස්සු එක්ක ජීවත් වෙනකොට ප්‍රවේශම් වෙන්න. බොහොම හෘදයාංගමම කියන හදවතින්ම ස්තුති පූර්වකවයි ඒසේ පේන මිනිස්සු හිටියට ඔබේ පුංචි වචනයක් ඇති මහ විනාශයක්. හරියට නිකන් එක ගිනි පුපුරක් ඇති මහා කැලයක් විනාශ වෙන්න. එක වචනයක් ඇති. ඒක නම් තරහ වෙන්න. ඔබව අයින් කරන්න, ඔබව කොන් කරන්න එක වචනයක් ඇති. ඒ නිසා ඔබ කතා කරනකොට, ඔබ හැසිරෙනකොට ඉතා ප්‍රවේශමෙන් හැසිරෙන්න, කතා කරන්න. ඔබට දෙස්.